හරි කරදරයක් වෙලා තියෙන්නේ. හැමෝම අහනවා නිරෝෂන් ඇයි ඔයා මෙව්ව අඩුවට දෙන්නේ කියලා. ඉතින් ඒකට උත්තරයක් දුන්නේ නැත්නම් වැඩක් නෑනේ අපෙන්. ඉතින් ඔන්න මං ඔයකට උත්තරයක් දෙනවා. දැන් ඊට කලින් මං පෙන්නන්නම් මේ අපි ගාව තියෙන අවන් සෙට් එකේ මිල අඩු කරන්න හේතුව සහ මෙච්චර ඇයි අඩු වෙලා තියෙන්නේ කියන එක. දැන් බලන්න ලීටර් 25 තියෙනවා 12900ට දෙනවා. එතකොට ලීටර් 15 තියෙනවා 9900යි. ලීටර් 12 තියෙනවා 7900යි. දැන් මේකේ විශේෂත්වය තමයි මේකේ චූටි එකේ ඉඳන් ලොකු එක දක්වාම අපි ගාව තියෙනවා. මෙතනින් එහා පැත්තට ගිහිල්ලා ඉන්ඩස්ට්‍රියල් යූස් කරනවත් අපි ගාව තියෙනවා. දැන් මිල අඩු වෙන්න හේතුව තමයි දැන් වෙන තැන් වල මේවා ඔයාලා දකින්න තියෙනවා රුපියල් 26000 27000 ලීටර් 25 ආපුවාම. එතකොට අපි මිල අඩු කරන්නේ අපි අතරමැදියෝ නෑ. දැන් වෙන තැන් වලින් ගන්නකොට අතරමැදියෝ පහක් හයක් අතේ ගිහිල්ලා ඒක ලාභෙ බෙදිලා තමයි එන්නේ. නමුත් අපි මේක ඩිරෙක්ට් ආනයනය කරනවා ලංකාවට. ඒක නිසා තමයි අපි අඩුවට මේක ඔයගොල්ලන්ට ලබා දෙන්නේ. මොකද අපේ රටේ ඉන්න කට්ටියට දියුණු වෙන්න මොකක් හරි දෙයක් කරන්න අපි මේක මිල අඩු කරලා දෙන්න ඕනේ. දැන් ගොඩක් අසීමිතව ලාභ ලබාගෙන ගොඩක් කම්පැනි වලින් මෙව්වා වැඩි මුදලට දෙනවා. ඉතින් අපි එහෙම කරන්නේ අපි මේකට වගකීමක් ලබා දීලා බොහොම සාධාරණ විදිහට ඔයගොල්ලන්ට මේ භාණ්ඩ ලබා දෙනවා. ඉතින් එහෙම තමයි ව්‍යාපාරයක් වෙන්න ඕනේ. ඉතින් මේක ෂෙයා කරන්න ඔයත් මොකක් හරි බේකරි අයිටම් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් එන්න කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනයට අපි මේ ප්‍රයිස් එකටම ඔයගොල්ලන්ට මේවා ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා.